අයිබෝන් හැමදිනටම iTEC ඉලෙක්ට්‍රොනික සිංහල channel එකෙන් අපි අලුත් අවුරුද්දේ අලුත් වීඩියෝ එකක් තමයි කරන්නේ. මේක Sony LED TV වලට අදාළ වෙන repair tip එකක්. BD9337 කියන backlight driver IC එකේ protection pin එක ගැන තමයි අපි මේ කතා කරන්නේ. protection pin එක තමයි 31 pin එක 31 pin එක. මේ pin එක ඔයාලා කරන්න තියෙන්නේ මේ pin එකත් එක්ක සම්බන්ධ වෙලා තියෙනවා PF එකක්. ඒ PF එක අයින් කරන්න ඕන. ඒ PF එක අයින් කරලා 10k register එකකින් ground කරන්න ඕන. මෙහෙම ground කරාට පස්සේ තමයි මේ protection එක ඉවත් වෙන්නේ. right. ඔන්න දැන් අපි protection එක ඉවත් කරන විදිය කියලා දුන්නා. දැන් අපි බලමු මේ 6 time blink එක එන්නේ ඇයි කියලා. right. 6 time blink එක එන්නේ LED backlight error එකකට. backlight error එකක් කියන්නේ backlight එකක් එක්ක වැඩ කරන්නේ. එහෙම නැත්නම් short circuit. එහෙමත් නැත්නම් මේ backlight වැඩ කරත් සමහර ඒවා මේ විදියට error එනවා 6 time. මොකද සමහර LED හරි voltage එකට වැඩ කරන්නේ නැති අවස්ථා හම්බෙලා තියෙනවා. දැන් මේ විදියට කරන්න හේතුව තමයි ඔන්න අපි කිව්වා backlight ප්‍රශ්න කියලා. දැන් මේ backlight ප්‍රශ්නේදී ඔයාලා තව දෙයක් මේක. දැන් Sony වලට වෙන LED backlight මාරු කරනවා නම් ඒත් මේ වගේ ඔයාලට සිද්ධ වෙනවා protection අයින් කරන්න. මොකද Sony වලට ඒ જાතියම backlight එකක් set වුණොත් විතරයි හරියටම වැඩ කරන්නේ. එහෙම නැත්නම් මේ විදියට blink code එකක් දාලා TV එක සම්පූර්ණයෙන්ම නවත්තලා දානවා. අපි ඉගෙන ගත්තා වෙනත් backlight එකක් මාරු කරනවා නම් අනිවාර්යෙන් protection pin එක හොයලා protection pin එක ground කරලා දාන්න වෙනවා. දැන් මේ අද කියලා දීලා තියෙන IC model එකට නම් මේ ක්‍රමේ හරියටම හරි. අලුත් තව දේවල් තියෙනවා අපි ඒවත් පස්සේ ඉදිරියට කතා කරමු. මම හිතන්නේ iTEC ඉලෙක්ට්‍රොනික සිංහල channel එකෙන් අපි අධිගෙන ගත්තේ Sony වල 6 time blink එකක් අයින් කරන්නේ කොහොමද කියලා. මේකෙදි තව අතුරු ආබාධවලුත් තියෙනවා. මොකද අතුරු ආබාධ කියන්නේ දැන් light set එකක් ගිහිල්ලා ඒ set එකට අදාළ protection එක තමයි අයින් කරලා තියෙන්නේ. ඒකෙදි තව set එකක් නතර වෙලා TV එකේ එළිය අඩු වෙන්න පුළුවන්. එළිය අඩු වෙනවා කියන්නේ brightness අඩු වෙලා කස්ටමර්ට කියන්න පුළුවන් මේක එළිය අඩුයි කියලා. වෙන කරන්න දෙයක් නැතිනම් තමයි මේ වගේ දෙයක් කරන්නේ. ඒ කියන්නේ backlights වලට හොයාගන්න බැරි නම් හරි, කස්ටමර්ට TV එක හදිස්සි නම් හරි, එහෙමත් නැත්නම් ඒ උමනා කරන repair එකට යන්න අමාරු නම් ඔයාලට මේ විදියට protection pin එක ඉවත් කරලා repair එක ඉවර කරන්න පුළුවන්. දැන් කෙනෙකුට ප්‍රශ්නයක් වෙන්න පුළුවන් මම මේ කියලා දීන්නේ model එක නෑ නේද කියලා. model එක දෙන්නේ මෙලින් ඉදිරියට TV වල එහෙම දුන්නම කරදර වෙනවා. මොකද ඒවා repair කරන technicians ලට කරදරයක් වෙලා තියෙනවා. අපි මේ fault එළියට දාන එකෙන් මොකද එකකින් සේවාවක අපි දෙන කස්ටමර්ස්ලා TV අරගෙන ඒවා හදන්න ගිහලා කස්ටමර්ස්ලා පොඩි ප්‍රශ්නයක් ඇතිලා දැන් මොඩල් එක දෙන්න නැතුව ඉන්න තමයි කල්පනා කරේ. ඒක නිසා ඔන්න මම දුන්නා මේ IC එකට අදාළව backlight IC එකට අදාළව repair එක දුන්නා. repair එක තමයි 10k register එකක් දාලා ground කරන එක. සුබ දවසක් හැම දිනාටම iTEC ඉලෙක්ට්‍රොනික සිංහල channel එකත් එක්ක එකතු වෙලා හිටියට.